රනිල් වික්‍රමසිංහල මේ ඡන්දයට බයිනෝ එසා දුෂ්කර සේවයට යන සිද්ධලා තිනෝ සමහර අපේක්ෂකයන්ට ඈත පළාත්වලට යන වෙලා තිනෝ ඒකල කරපුවර දක් නැවි නිකන් දඩුවම් කරා වගේ ඒ නිසා රනිල් වික්‍රමසිංහල මේ ඡන්දයට බය ඡන්ද කුලප නිසා අද මුළු රටම අවුල් වෙලා පළාත් පාලන ආයතන අවුල් වෙලා අනිත් පැත්තෙන් ගත්තොත් එහෙම අපේක්ෂක අපේක්ෂිකවන්ටත් සසල පීඩාවක් එල්ලලා තියෙන නිසා අපේක්ෂක අපේක්ෂිකවන්ට අයිතියක් තියෙන බල කරන්න මෙතෙන්ට ඇවිල්ලා ඡන්ද දෙන්න මොකද කෙනෙක් අහන්න පුළුවන් කොමිසම ගාවට ඇයි ඇයි කියලා අපි කොමිසම ගාවට ආවේ වෙන කිසක් නෙවෙයි ඡන්දේ පැවැත්වීමේ ප්‍රධාන බලය තියෙන ආයතනයේ කොමිසම සබි කොමිසමට කියනවා කොමිසමට බල කරලා නතර වෙන්නේ අපි එතනින් එහාටත් ක්‍රියාමාර්ග ගන්න අපි රට පුරාම උද්ඝෝෂණ මාලාවක් කරනවා මොකද රනිල් වික්‍රමසිංහ යන ගමනට තා පැහැදිලි රනිල් වික්‍රමසිංහ කියලා කියන්නේ මෙලෝ හැංගීමක් නැති වෙලීච්ච දර කොටයක් වගේ මිනිස්සෙක් එතන යා තැන් තැන් වල ගිහිල්ලා රටේ සල්ලි නෑ කියනවා ඡන්ද සල්ලි නෑ කියනවා හැබැයි ලෝකේ වටේ රවුම් ගන්නවා මල ගෙවල් වල යනවා මගුල් ගෙවල් වල යනවා ලෝකේ වටේ රටේ තැන් තැන් වල යනවා විවිධ කතා කියන පටන් ගන්න තියෙනවා පෞගේ දවස කියලා තිබුණා රටේ ජනතාවගෙන් 50%ක් විතර ඡන්දේ විශ්වාස කරන්නේ නැහැ කියලා නෑ ඒක නෙවෙයි ප්‍රශ්නේ තියෙන්නේ ඇත්තට ගත්තොත් රටේ ජනතාවගෙන් 90%කට වඩා ඒගොල්ලන් විශ්වාස කරන්නේ නැහැ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා විශ්වාස කරන්නේ නැහැ මේ පාලන එපා වෙලා තියෙන්නේ රනිල් වික්‍රමසිංහල මේ ඡන්දේ තියෙන එක කල් දාන්නේ ප්‍රධාන හේතුව තමයි ඒගොල්ලෝ දන්නවා මේ ඡන්දේ තිබ්බොත් ඒගොල්ලෝ පරදිනවා කියලා ඒ නිසා රනිල් වික්‍රමසිංහ දැන්න තියන්න නීමෙත ඡන්දේ තියන්න නැතුව ජනාධිපතිවරණගෙන හින මම වයින්න නිසා අපි කියන්නේ තමයි ජනාධිපතිවරණක් කියමු හැබැයි ඊට කලින් අනිවාර්යයෙන්ම පුංචි ඡන්දේ තියන්න මොකද මොන ඡන්දේ තිබ්බත් අනිවාර්යයෙන්ම අපි රනිල් වික්‍රමසිංහල පරද්දන්න මේ රට ජනතාව ලෑස්ති ඒ නිසා වෙන කයිවාරු ගහන්න නැතුව බොරු කියන්න නැතුව මේ ඡන්දේ දෙන්න ඕන ඒ නිසා ඡන්දේ ලබා ගැනීම ජනතාවගේ මූලික අයිතියක් ඡන්ද ලබා ගැනීම තමයි ප්‍රජාතන්ත්‍රවාදය ගැන කයිවාගුවන් රනිල් වික්‍රමසිංහ ඒ කයිවාරු ගහන ගමන් ඡන්දේ අකුලල තියෙනවා නම් සල්ලි නැහැ කියලා බොරු කියලා අකුලල තියෙනවා නම් එසා අපිට සඳහා ක්‍රියාමාර්ග තියෙනවා අපි අධිකරණ ක්‍රියාමාර්ග ගන්න ඊට අමතරව ගත්තොත් අපි මේ උද්ඝෝෂණ මාලාව රට පුරාම අරගෙන ගිහිල්ලා තව බලවේග එකතු කරලා ඡන්දේ දිනා ගන්න අතර සටන් කරන ලෑස්ති නිසා අපි නැවතත් කොමිසමට ඊටමත් ඕන ගමෙන් බල කරලා කියනවා ඡන්දේ දිනා ගැනීම සඳහා ඔවුන්ගේ පැත්තෙන් කළ යුතු මැදිහත් වෙන්න මේ අපේක්ෂක අපේක්ෂකවන්ට ගහන්නට ඇහුම්කන් දෙන්න ඇහුම් දෙලා ඡන්දේ අරන් දෙන්න අපි ආණ්ඩුවට අන්තරංග වුණ රනිල් වික්‍රමසිංහට ජනවරමක් නැති පිනට ජනාධිපති වෙච්ච රනිල් වික්‍රමසිංහ පිනට හම්බේ ජනාධිපතිතුමා අතේ තියාගෙන මේ ප්‍රජාතන්ත්‍රවාදෙත් එක්කන සෙල්ලම් වහම නවත්තන්න ඕන ජනතාවගේ ඡන්දල අයිති ලබා දෙන්න ඕන එහෙම නැත්නම් මේ නඩේම පරද්දන ජනතාව ලෑස්තිින් අපේ හොඳම තන නිසා ජනතාවගේ ඡන්ද අයිතිය ලබා ගන්න අතුරු අපි ජාතික ජන බලවේගයේ සංවිධානකයට සමස්ත ප්‍රගතිශීලී ප්‍රයත්නවත් ජනතාවත් එක්ක එකතු වෙලා මේ සටන අඛණ්ඩව කරනවා කියන සහතිකය අපි මේ රට ජනතාවට ලබා දෙනවා ප්‍රජාතන්ත්‍රවාදී වෙන්නේ වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය